उत्तान समय हत्तने साथिये सिकुरादा में नहीं करेगा मगे आदर प्रमाते ने जेसु टाइप की आदर है शुद्धात्मा गमन में अंतिम दावस हेट हेट वितराई थी ने शुद्धात्मा आगमने लसन दियाक्ता माय जेसु पिस्सु है देने का जेसु की आदरें पिरने का जेसु ना तो इन्ने बहरी इत काम अगर ब्रोम पाहे पाहे क्या ने बाद बलापुरुत्तो की किसी मकाल की रिमा कहती ना भी मंदा अपने देरना दे शुद्धात्म यानो देव प्रेम ना पे हादवात पुरवन सेक तो मगे आदर प्रमाण दे आपी आदरे कराने जुआ एक जुआ मात्रे धान में के ना अन नहा से अपने खालिंग आदरे खलली सा एक जेसु पेदर तुम आगे ना ने हैमोट मोड़ा मटा आदरे इध एना मगे बैठल पेटवान मगे बैठल पेटवान पोषण करा मेग आदर है तमाय उबर जीविते मोदु कर गया ने मैं आदर है यो बगे जीविते उब उब जीविते पलदरन का नगाने टोडे मैं आदर है बगे जीविते खेलाते टोडे मैं आदर है ना तम पावल तुम हरी लासन ने कता करना पावल तुम आगे ना फिलिपी तूने हाथ पे निभाएं ते माटे क्रिसेस वहाँ से देने के लिए मनीषा माटे वासिया के बीच दे माटे वासिया कुना वितर खारी सातों टकिंग क्या है? जेसु निसा क्या पावल तुम्हाके लिपि सियलु मधे बनते हैं? जेसु निसा एक पूर्ण संबंधित आवेग का तीन स्पंदन है। जेसु निसा करने दे। ग्यादर भी मधे में जेसु निसा के नितरा नेतियों ने तुम्हाके जीते पुस्सा किसी में तेर मारना चाहिए बात। इधर इतना दी स्वामी वाहन से पावल तुम्हाके जीविते पावल तुम्हाव तमुंगे सेलेस्मिंग वट्टला दमस्कर जाने पारे पास्कावला ये बिंदुवेदी मटपरी डाकराने आए क्या नितारा दी पावल तुम्हाये याद रहते आने शुद्धात्माले प्यातेक का ये बस पावल तुम्हाता निकर जेसु निसा किया ना तनात्ते का तमाय काटे तो करने आने तो इधर मगे याद इधर रात्रि स्वामीनाथ से पावल लांगे सीटर दायिर्यमात्वन बजेरुसलम ये दी मागे ने साक्षी दुन सेम रोमे ये दी साक्षी दिया युतु यही मदार सीटर तो इधर रोमे टेना में किले देवना से क्या मत इधर पावल तो मागे उल्लू मत ये नहीं का मागे क्यों मात मैंने किसी दिया नहीं रोमे टेना में मां साक्षी दारा तो इकड़ මේ ගමනට අරගෙන යනවා. එතකොට දැන් පාවුලතුමා වර්ගන යන තැනද කීප දවසකට පසු අග්‍රිප්පා රජ බර්නිස් ද ෆෙස්තුස් ද ආචාර්යකද පිංස කයිසාරයට පැමිණියා. දැන් රජතුමා හේතේනවා. වුන් බොහෝ දවසක් ඒ නැවති සිටියේදී ස්ටෙස්සුස් පාවුල පිළිබඳ කාරණේ රජුට දන්වමින් ෆීලික්ස් නිදහස් නොකර ගිය එක් සිරකරුවෙක් මෙහි සිටි. මජ්ජිරසරමට ගිය විට නායක පූජකයෝ ද පූජ पूछे के अंगे सभा मुली की ओर हो गया ना मार्च चौथना करवें वो आरंभ करोगे क्या ही तीन दुकान ले सब मगे नहीं लोगा ये उनके पीछे तो हमें निष्पला फैमिली करवान इतनी यही थामे चौथना के ना उत्तर दी महा थामे निदास रखा रोने दी पर केमाक नैतिव किसी में आरंभ करोगे कुपावा दी मा प्रोम उरुंगे होगे फैमिली करो मासी तू आंधे में सीसी वारदा को भी नोटे बुआ और विरुद्ध वो निधि पात के लिए तम आगम ज्ञान जेसुस ना मालगी के ने को याली जीवत्व सीति तियान पावलू के कीमा ज्ञान विवाद समाहरक पामन की मैं देवाल ज्ञान मामा जेरी सोना मर गोस इधे में करना करनो होगे न ऐसे एक अधिराज्य के तीर � रक्कवले ही तभी मतलब मामा आने करेंगे। बलन मैं उक्कु मासे आटो ने सीसर गाउटे आन रोमे रोमे हार्ट टिकट रोमे हद्दवत टे आन मुकुट ने मैं देशरांगना जेसु देन मैं जेसु रोमे इन्ना जानता हूँ बैटलू पैटा हूँ बैटलू वन पोषण है करन पावल तुम आते ला ऐति मैं महाग्यमरु कैक्कुमा एक सीमन सीमन आने हम उठा मड़ा उमड़ा आदरे इधर उमड़ा आदरे ना मगे बैठल पैटवान पोषने करा एक थाली के लिए जेसु रहती आदरे एक का इवेंट में मुकेश मगे बैठल पैटवान जेसु के बैठल पैटवान वो गिने में नहीं
ඒ ජේසුගේ බැටළු පැටවන් පෝෂණය කරනවා කියන තැන. ඒක මහා ගැඹුරු ගැඹුරු කැඳවීමක්. ඒක ජේසු කතා කරලා කියන්නේ. ඒක එන්නේ කොහමද? මොවුන්ට වඩාම මට ප්‍රේම කරනවා. මිකේල පේදුරුතුමාගේ අධිකාරිය මගේ. පළවෙනි පාප් වහන්සේගේ. ඒ කියන්නේ මොකක්ද? ඔබට වඩා වැඩි සේවයක්. ඔබ තමයි නායකයා වෙන්න යන්නේ. නිසා අනිත් හැමෝටම වඩා ඔබ මට ප්‍රේම කරන්න. ඒ ආදරය නැතුව මෙතන වැඩේ කරන්න බෑ. අනිත් අයට වඩා අනිත්තර වඩා වැඩි වගකීම නායකයා පළවෙනි පාප් වහන්සේ පේදුරුතුමා. ඒ කාර්ය කරන ආදරය තියෙනවා. ශුද්ධාත්මන කරන්නේ ඒ ආදරේ මුතර කලත්තන එක මගේ ප්‍රමාදේ. ගැඹුරු අත්දැකීමට අරගෙන යන එක. එතන ඒ තැනදී උන්වහන්සේ අහන්නේ ඒක හැමෝටම වඩා මට ප්‍රේම කරන්නේද? ඒ අසුසේක. ඒ අසුසේක ඔස්සේ ස්වාමිනී මාවර ප්‍රේම කරන බව දන්නාසේ. දැන් මගේ ප්‍රමාදේ මෙතනට ගන්නෙ. මෙතනට ගන්නෙ බිඳුවට වටතරන්. ඇත්තටම අනිත්‍යට වඩා ආදරේ කරන්න තව අසන හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි ලුක්තුමාගේ සුවිශේෂී මගේ ප්‍රමාදේ 7 වෙනි පරිච්ඡේදයේ උන්වහන්සේ සිමියෝන්ගේ ගෙදරට යනකොට සිමියෝන්ගේ ගෙදර පාද සෝදන සිද්ධියදී ඇය ඇවිල්ලා අඬමින් පාද සෝදනවා. ඒ පාද සෝදන වෙලාවේදී මගේ ප්‍රමාදේ උන්වහන්සේ කතා කරලා කියනවා යමෙකුට ස්වල්ප වශයෙන් කමා කරනවද ස්වල්ප වශයෙන් ප්‍රේමය දක්වනවද? ඒක අනිත් පැත්තෙන් ගත්තේ ස්වල්ප වශයෙන් බොහෝ සමාව ලැබු කෙනා වැඩියෙන් ආදරය කරනවා. බොහෝ සමාව ලැබෙන කෙනා මගේ ආදර ප්‍රමාදේ පේදුරුතුමා තමයි අනිත්තරත් වඩා පව කරපු කෙනා. ජේසු උන්වහන්සේ ගහන්නේ හැමෝටම වඩා මට ආදරෙද පේදු. එනවා මගේ බැට පැටන් පෝෂණය කරන්න. මගේ බැට පැටවන්. දැන් මේ මහා කැඳවීමට පේදුරුතුමාව කැඳවනවා ස්වාමීන් වහන්සේ. එන්න මාන වෙන්න අවසානේ කියන්නේ. මේ යන ගමනේදී ඔබේ ජීවිතේ එකම රසය එකම පහස වෙන්නට ඕනේ. ශුද්ධාත්මයන. ඒ ශුද්ධාත්මයන් ඔබ තුළ මගේ ප්‍රමාදේ ඔබතුල ඒ දේව ආදරෙන් පුරවනවා. ඒ ආදරෙන් පිරුවොත් තමයි කජුවා මාතරේ නමේ කියන්නේ අප ප්‍රේම කරන්නේ උනාසේ පළමුකට අප ප්‍රේම කර බැවිනි. ඒ ආදරේ අත්දැකීමට ශුද්ධාත්මයන් වඩගෙන යනවා. ඒ ආදරෙන් පස්සේ මගේ ප්‍රමාතේ මමත්වයක් කියන තරක් නැහැ. උනාසේ තුන්වන වරටත් ඔහුට කතා කොට ජෝන්ගේ පුත්‍ර සීමොන් ඔබ මට ප්‍රේම කරන්නේ දයසු. ඔගෙන් අසුසේක තුන්වන වරත් මට ප්‍රේම කරන්නේ දයසු ජේසුස් වහන්සේ තමගෙන් අසු බැවින් පේදුරු ශෝක වේ. ස්වාමීනි ඔබ සියල්ල දන්නාසේක මාව බවසට ප්‍රේම කරන බවද ඔබ දන්නාසේක කියේ. පේදුරු තුමාට තවදුරටත් තමගේ මානයක් ආඩම්බරයක් නැහැ. බින්දුවට මටලයි බලයි. ඒ නායකත්වය අත්‍යවශ්‍ය දෙයකයි. බින්දුව. ඒ බින්දුවෙන් ස්වාමීනි ඔබගේ ජීවිතේ මහා පුදුම දෙයක් කරගන්න අධ්‍යක්ෂකට අරගෙන යනවා. උනාසේ කතා කරලා කියලා බලන්න. ජේසුස් වහන්සේ තමගේ නැසු බැවින් පේදුරු ශෝක වේ. තුමතාව කන්නේ තුම්මතාවක් පේදුරු දන්නේ නැහැ කියලා කියනවා. රේතු වලේ අත් පතුලටම ගිහිල්ලා ස්වාමීන් වහන්සේ සුව කරන්නේ. ඒ තුම්මිනි වතාව. ඒ ඉතනදී තුම්මිනි වතාව තීරණයයි පේදුරුතුමා සුව කරන්නේ සැබෑ නායකෙක් කරන්න. ඉතින් ඒ අපේ නායකයා තුවාල වෙච්ච කෙනෙක්. අරගල කරපු කෙනෙක්. බ්‍රහ්ම මහා දිර්යා ඒ අත්දැකීම මගේ ප්‍රමාදිනේ. එතකොට ඒ තැනදී පොයි ස්වාමීන් වහන්සේ අහන ඔබ එහෙනම් මගේ පැටළු පැටවන් පෝෂණය කරන්නේ. ඒක කරන්නේ ජේසුස්ගේ ආදරය නිසා. ඒ ආදරය නිසාම තමයි මගේ ප්‍රේමන් තියෙන්නේ. ඒක පේදුරුතුමාගේ ලිපියේ පේදුරුතුමා පැහැදිලිවම කතා කරලා කියන්නේ. ඔබට ලබා දෙන පිරිස ඔබට ලබා දෙන ඔබට බාර දෙන පස්වෙනි පරිච්ඡේදයේ දෙවෙනි වගන්තිය. දෙරළද දෙවනාසගේ පැටළු රැළ පෝෂණය කරන්න. බලකිරීමක් නිසා නෝ. දේව කැමැත්ත අනුව සතුරු සිතින් එසේ කරන්න. වේදනට ඇති ආසාවක් නෝ. සේවයට ඇති රැදියාවෙන් එසේ කරන්න. එතකොට ඒ තරම එන්නේ ජේසුට ඇති ආදරයත් එක්ක. දැනටමත් තිබෙනේ මොදිරි ගියස සම් පේතුරු. වස්වාගෙනනේ ස්වාමීන් වහන්සේ ආන්නේ ඔබට ආදරේ. ඒ ආදරේ ශුද්ධාත්මයන් ස්ථාපිත කරනවා. සීර කරනවා. ඒ ආදරය තුළ ඔබට බලය ලැබෙනවා. ඒ බලය තුළ ඔබ මහා පුදුම දේවල් කරන්නට හැකියාව තිබෙනවා. ඒ නිසා අපි පරමාදර්ශය පරමාරම්භ ජේසු. ස්වාමීන් වහන්සේ ඔබගේ මගේ ජීවිතේ නැති වෙච්ච දවසේ අපි හැමෝම නැති වෙලා විනාශ වෙනවා. ඒ නිසා ජේසුට ඇති ආදරෙන් මේ ගමන යන්න ස්වාමීන් වහන්සේ අද ඔබට ආරාධනා කරනවා. ආමෙන්. ජේසුගේ නාමයෙන්.